Welcome to Kushru's Diary. අද වීඩියෝ එක ටිකක් විශේෂයි. අපි ගොඩක් සතුටින්ම හිටපු දවසක් ගැන ඔයාලට මෙන්න මේ විදිහට අපි අරන් එන්න කියලා හිතුවා. ඉතින් ඔයාලා බලනවා ඇති අද අපි කොහෙද මේ යන්නේ කියලා. අපි යන්නේ බණ්ඩාරගම පර්ල් බේ. පර්ල් බේ එකට එන ඔයාලා අනිවාර්යයෙන්ම මතක තියාගන්න ඕන දෙයක් තමයි මෙතනදී අපිට කොටන් ඇඳුම් පාවිච්චි කරන්න බැහැ. ඒ වෙනුවට ස්විමින් සූට්ස් ඔයාට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මෙතනදී පර්ල් බේ එක ආසන්නයේම තියෙන ෂොප් එකක් මේ විදිහට ස්විමින් සූට්ස් ඔයාලට ගන්න. ඉතින් එතනදී ඔයාලා කැමති කලර් එකකින් ඔයාලා ආස විදිය ස්විමින් සූට්ස් ඔයාලට මෙතනදී ගන්න පුළුවන්. විශේෂම දේ තමයි පුංචි අයට ස්විමින් සූට්ස් වගේම ගොගල්ස්, එතකොට ස්විමින් කැප් මේ වගේ ගොඩාක් දේවල් ඔයාලට මෙතනදී ගන්න පුළුවන්. විශේෂම දේ තමයි අපේ ෆෝන් එක පරිස්සම් කරගන්න අපිට මෙතනදී වෝටර්ප්‍රූෆ් කේස් එකක් ගන්න පුළුවන්. පර්ල් බේ ටිකට් ප්‍රයිස් ගැන කිව්වොත් අපි ගිය දවසේ සිලෙක්ටඩ් ඩෙබිට් කාඩ්ස් වලට 25% off තිබ්බ නිසා අපිට රුපියල් 5500 ඇඩල්ට් ටිකට් එක අපිට රුපියල් 4125කටත් ඊළඟට රුපියල් 4200 චිල්ඩ්‍රන් ටිකට් ප්‍රයිස් එක අපිට රුපියල් 3150කටත් ගන්න පුළුවන් වුණා. ඉතින් මේක හරියන්නේ නෑ. බඩු හිර වෙලා. අර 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 අර. මේ හුස්ම එන්න නෑ උඩ නෑ. එනවා එනවා අම්බෝ අඩන්න වගේ එන්නේ. අප්පට. අන්න යකෝ. ඒ කවුද? ඒක ඒක. මේ දැන් දුරට ආයෙ යන්න. Guys. මේ පව්වනේ. Ready? 3, 2, 1. මේ ටිකට්ස් වලට ඉන්ක්ලූඩ් වෙනවා single activities, couple activities, pool activities වගේ ගොඩක් ඇක්ටිවිටීස්. මෙතන තියෙන විශේෂම දේ තමයි ගොඩක් බය හිතෙනම ඇක්ටිවිටි එක තමයි වැකුම් ටියුබ්ස් කියලා කියන්නේ. මෙතන ඉඳන් අනිවාර්යයෙන්ම අම්මෝ දෙයියෝ සිහි වෙනවා. ඔයාලට මෙතනදී මතක් කරන්න ඕන විශේෂම දේ තමයි මේ හැම ඇක්ටිවිටි එකකටම ඔයාලට අන්ලිමිටඩ් ඇක්සස් හම්බ වෙනවා. එහෙනම් ඔයාලත් අනිවාර්යයෙන්ම දවසක ඔයාලගේ පවුලේ අයත් එක්ක, යාළුවෝ එක්ක, ආදරණීය අයත් එක්ක අනිවාර්යයෙන්ම දවසක මෙතෙන්ට ඇවිල්ලාම බලන්න. මෙන්න මේ විදිහට තමයි අපි ලස්සන දවසක මතක ටිකක් එකතු කරගත්තේ. ඉතින් වීඩියෝ එක හොඳ නම් ලයික් කරලා, කමෙන්ට් කරලා ඔයාලගේ යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. අමතක නොකර අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් ගිහින් එන්න. හැමෝම පරිස්සමින් සතුටින් ඉන්න. බයි බයි..